Mara soft guys. Mara soft. Hi guys. Welcome to Travel with my girls. අද අපි travel කරන්නේ. අපි අද හදන්න යනවා මාළු පාන්. අපිට ඕන කරනවා මාළු පාන් හදන්න. පිටි කිලෝ එකක්. ලුණු ඕන කරනවා ග්‍රෑම් 20ක්. බිත්තර දෙකක්. බටර් ඕන කරනවා ග්‍රෑම් 85ක්. මේ තියෙන සීනි ඕන කරනවා ග්‍රෑම් 70ක්. මේ තියෙන ඊස්ට් ඕන කරනවා ග්‍රෑම් 20ක්. අපිට තව ඕන කරනවා මිල්ක් or water මිලිලීටර් 450ක් විතර. අපි ඊට පස්සේ කරන්නේ අපි ඊස්ට් ටික දාගන්නවා පොඩි භාජනයකට ග්‍රෑම් 20ක්. ඊළඟට අපි sugar අපේ ග්‍රෑම් 70ක් තියෙනවා ඒක දාගන්නවා. ඒක ඊට පස්සේ අපි අපේ තියෙන අපි කිරි හෝ වතුර මිලිලීටර් 450යි අපි ටිකක් දාලා අපි ඒ ටික මික්ස් කරනවා. අපි ඒකේ බලාපොරොත්තු වෙන්නේ ඊස්ට් ඇක්ටිව් කරන එක. දැන් ඔයගොල්ලන්ට පේනවා මේ ඊස්ට් ටික ඇක්ටිව් වෙනවා. මේ බබල්ස් වගේ ඇවිල්ලා තියෙන්නේ. අපි විනාඩි 10ක් විතර තියෙනවා මේ විදිහට හොඳට ඊස්ට් ටික ඇක්ටිව් වෙන්න. guys විනාඩි 10කට පස්සේ මෙන්න මේ විදිහට ඊස්ට් ටික ප්‍රූව් වෙලා තියෙනවා. අපි දැන් ඊට පස්සේ කරන්න යන්නේ අපි දැන් ඊස්ට් ටික අපේ පිටි ටිකත් එක්ක මික්ස් කරගන්න යන්නේ. අර මුලින්ම මේ භාජනය අපි දැන් ඊස්ට් ටික මික්ස් කරගත්තා පිටි ටිකත් එක්ක. අපි ඒතර අපි එකතු කරනවා අපේ බටර් අපි ග්‍රෑම් 85ක් ගත්තා. ඊට පස්සේ අපි එකතු කරනවා අපේ බිත්තර. අපි බිත්තර දෙකක් ගත්තා. ඊට පස්සේ අපි අපිට ඉතුරු වෙච්ච අපේ කිරි ටික පොඩ එකතු කරගමු. දැන් ඊට පස්සේ අපේ ලුණු ග්‍රෑම් 20ත් අපි එකතු කරගන්නවා. දැන් අපි හොඳට ඒක මික්ස් කරගෙන අපිට දැන් මේකේ ඉඩ නැහැ. මේ භාජනයේ ඉඩ නැති හින්දා අපි දාගන්නවා පොඩ්ඩක් බෙන්ච් එකට. පොඩ්ඩක් තව පිළි ටිකක් පොඩ්ඩක් නැත්නම් ඇලෙන එක පොඩ්ඩක් නවත්ත ගන්න. හොඳට අපිට දැන් තියෙන්නේ හොඳට මෙහෙම ඔක්කොම මික්ස් වෙන්න හොඳට මිනික ගන්න තියෙන්නේ දැන්.
මෙහෙම මේ හොඳට ඇනලා තියෙනවා ඔක්කොම ටික. Hi guys, ඔන්න ඊළඟ process එක මේ ඒවා ලස්සන්ට මේ හොඳට මික්ස් වෙලා ලස්සන්ට තියෙනවා මේ හොඳට මේ අපේ ඩෝ එක. ඊට පස්සේ අපි කරන්න යන්නේ අපි මේක පොඩි බෝල වලට බෝල හදා ගන්නවා. අපි මේ බෝලයක් සාමාන්‍යයෙන් ග්‍රෑම් 100ක් විතර 80ක් 100ක් අතර අපි මෙහෙම මෙන්න මේ විදිහට මේව කරලා මේ තියාගන්නවා. අපි අන්න දැන් අපි අපේ තිබ්බ ලොකු බෝලේ ඩෝ එක අපි පොඩි ඒවට කඩා ගත්තා. අපි පොඩි බෝල හදාගත්තා. දැන් මේ සාමාන්‍යයෙන් බෝල 18ක් 20ක් අතර හදාගන්න පුළුවන් පිටි කිලෝ එකකින්. අපි ඊට පස්සේ මේ බෝල ටික මේ පොඩ තෙත රෙදි කෑල්ලකින් වහලා දානවා ප්‍රූ වෙන්න. සාමාන්‍යයෙන් විනාඩි 30ක් 45ක් අතර අපි වහලා තියෙනවා. එතකොට හොඳට ප්‍රූ වෙනවා. ඊට පස්සේ අපේ පොඩි බෝල ටික ප්‍රූ වෙලා තියෙනවා. අපි දැන් ඊට පස්සේ කරන්න යන්නේ එක බෝලයක් අරගෙන මේ හොඳට මේ වැදෙනවා මේ. මේ ත්‍රිකෝණ කතේට මේව කරගෙන අපි මේ හදාගත්ත අපේ ඔයගොල්ලෝ අපි මේ හදාගත්ත පේස්ට් එක මේකෙන් ටිකක් අරගෙන මේක මැද්දට තියලා අප මෙහෙම එන්න මේ විදිහට අපේ ජෙස් ටික මේව කරගන්නවා. මෙන්න මේ විදිහට තමයි අන්තිමට එන්නේ. අපි ඒක ආයිමත් අපේ ට්‍රේ එකකින් තියලා ආයිත් තව විනාඩි 20ක් විතර ප්‍රූ වෙන්න තියෙනවා. මේ තියෙන්නේ අපේ හදාගත්ත මාළුපාන්. මේක ෂේප් එක ගැන කලබල වෙන්න එපා. ෂේප් එක හරියනවා මේ බේක් වෙනකොට. අපි ඒ අතර අපි oven එක දාලා තියෙනවා 180ට ප්‍රීහීට් වෙන්න. ඊට පස්සේ අපි මේක මේ එග් වොෂ් කරනවා. කරගෙන ඊට පස්සේ ප්‍රීහීට් කරගත්ත oven එකට දානවා 180ට දාලා සාමාන්‍යයෙන් විනාඩි 20කින් වගේ ඒක රෙඩි වෙනවා. ඔන්න ඔයාලට පේනවා මාළුපාන් නිකන් මල්ලගේ පිම්බිලා එනවා. ඔන්න විනාඩි 20කට පස්සේ තත්ත්වේ මෙන්න අපේ මාළුපාන් මල් වගේ. මෙන්න අපේ මල් වගේ මාළුපාන්. දානවා රස්නේ කණ්ඩත් බෑ දැන් නම්. මාර සොප් ගයිස්.
මා රසක් තියෙනවා. අපි මාළුපාන් වීඩියෝ එකකින් ඔයගොල්ලෝ මොනවද දෙයක් ඉගෙන ගත්තා නම් මාළුපාන් එක හදලා බලන්න ගෙදර අපේ රෙසිපිය ප්‍රැක්ටිස් කරන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න අපිට අපි අලුත් තව වීඩියෝ වලින් හම්බ වෙමු travel with girls travel with my girls subscribe කරන්න thank you